Welcome to People channel. Do not list playlist එකට add වෙන එකක් කාලයකට පස්සේ add කරන එකක් මේක දාලා තිබ්බේ සහෝදරේ ධනුෂ්ක තරංගේ දාලා තියෙනවා ලිප්ටන් සිලෝන් ටාවලට වීරෝ වැදුන යුරෝප් කන්ට්‍රි වල කරනවා නම් මේක මේ වුණ එකක් y'all still follow our RC Vero do not use loading only importing certain products from other countries without the right owner's permission may violate their inactual property rights. Make it reported by Iketra Group IP Holdings BV offering කියලා දාලා තියෙන්නේ. ඉතින් එයා use කරලා තියෙන්නේ Ceylon Lipton Ceylon Tati Pure Ceylon Bio එක අවශ්‍ය කරන මේක දාලා තියෙනවා. මේකෙදී එක සහෝදරයෙක් දාලා තිබ්බා මේක පෙන්වන්නම්. ඒ කම්පැනි එකේදී මේ තියෙන බ්‍රෑන්ඩ් එක. ඒ Iketra මගේ Iketra sorry Ikaterra මම එහෙම කියන්නම් හරියට කිව්වොත් දන්නේ හරි. අප බ්‍රෑන්ඩ්ස් වල ලිප්ටන් කියන එක තියෙනවා. ඊට අමතරව තව තියෙනවා. ඉතින් ඒකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් Directshipping කරන කට්ටිය ඉන්නවා. කරන්න කලින් බලන්න මේව පොඩ්ඩක් හොයලා බලන්න. මමත් දැක්තරම් දැනන් හිටියේ නෑ මේ වගේ දෙයක්. ඉතින් ඒක ඉන්ෆෝම් කරලා තිබ්බ සහෝදරයට ස්තුතියි. මේ තියෙන සහෝදරයාත් මම හිතන්නේ ඇත්ත නමද කියලා. මේ සහෝදරයා කවුරු හෝ වේවා බොහොම ස්තුතියි මේකත් මේෂන් කරලා තිබ්බට. ඉතින් America USA location වල දාලා තියෙන items remove වෙච්ච videos ටික items ටිකුත් තියෙනවා මම ඒවත් ඉදිරියේදී කරන්නම්. ඉතින් බොහොම සිරු මාරුවෙන් කරන් යන්න මොකද eBay account දැන් වටින නිසා. right බොහොම ස්තුතියි ධනුෂ්ක තරංගේ මේක ෂෙයා කරාට. ඉතින් ගොඩක් වැදගත් වෙයි Directshipping කරන කට්ටියට ප්‍රශ්නයක් නොවි බොහොම සිරු මාරුවෙන් කරගෙන යන්න. right එහෙනම් thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. sister channel එකේ තියෙනවා ePal hub යක්ෂකා channel එකේ තියෙනවා යක්ෂයා group එකේ තියෙන anthony channel එකේ තියෙනවා මේ හැම එකටම එකතු වෙලා description එකේ mention කරලා තියෙනවා ඔක්කොම කැමති නැ එකතු වෙලා දැනුවත් ඉදිරියට යන්න අපිට join. All the very best. Bring more Sri Lanka. Happy selling.